සුපුරුදු පිය දිල වග. ඉරි වැටි ඇඟ ගලනවා දම් අමා ගඟ. ඉරි වැටි ඇඟ ගලනවා දම් අමා ගඟ. හරි අඩඟ මග සෙව් බුදු පිය දිල වග. සෙටේ බර උනේ එටිසයි පිටේ පිටමනේ. දැනේ මට දැනේ සම්බුදු ගුණේ රුව දැනේ. දැනේ මට දැනේ සම්බුදු ගුණේ රුව පෙනේ. සෙනේ බර උනේ එනිසයි පිටේ පිටමනේ. තනමැදි සමගින් කන්දක අසු පිට නැගෙමින් යන්නේ විරුවක් වීරිය පරම තබලයෙන්. යන්නේ සිදුවක් වීරිය පරම තබලයෙන්. තනමැදි සමගින් කන්දක අසු පිට නගිමින්. රන් බලා බලා කිංකිණි නාද සලසලා අද ලං වෙලා කලා කුමරිය එන්න නැලවිලා. රන් බලා බලා කිංකිණි නාද සලසලා මට ලං වෙලා කලා කුමරිය එන්න නැලවිලා. පෙර පෙරදන සඳ අරුත් බර රසවත් පද පෙරදුනොතින් අද වැලි සර සවියගේ හද. පෙරදුනොතින් අද වැලි සර සවියගේ හද. පෙර පෙරදෙන සඳ අරුත් බර රසවත් පද. හිතවට මගේ මැදි අහල නට නට අය ඉදි. මට සරසවි ලැබි උඩේ ගැටවර වයසෙදි. මට සරසවි ලැබි උඩේ ගැටවර වයසෙදි. හිතවට මගේ පැති අහල නට නට අය ඉදි. සරසවිගෙන් වර වැඳගෙන මම අවසර. සුරවිමනක් දිර ඔබ ඇත මට හිමි කර. සුරවිමනක් දිර ඔබ ඇත මට හිමි කර. සරසවිගෙන් වර වැඳගෙන මම අවසර. පන්දස් වඩු උදන් අනති කොම්පස් කුඩු බෙදන් මගේ සම්මස් පිඩු බිදන් ඒවි සොම්නස් වැඩු වදන්. සම්මස් පිඩු බිදන් ඒවි සොම්නස් වැඩු වදන්. පන්දස් වඩු උදන් අනති කොම්පස් කුඩු බෙදන්. ඔබලා උඩ ගන්න හොඳ හිටිවන ලස්සන වාගේ. කපුටෝ ගහලා නෑ කරඳම් පරවියා වාගේ. කපුටෝ ගහලා නෑ කරඳම් පරවියා වාගේ. උඩ ගන්න හොඳ ලස්සන සිතුවිලි මාගේ. සාර කියුම් නෑර තෝර තෝරගෙන ආවේ. අද සූර පරේ පාර හොයයි ගෝර වලාවේ. අද සූර පරේ පාර හොයයි ගෝර වලාවේ. සාර කියුම් නෑර තෝර තෝරගෙන ආවේ. එතකොට කපුටු කමරළුයි කෝකිල නාදෙ පියකරුයි. හබුඩු කියුම් වලටම මගේ කියුම් සුවඳමයි. ඔය හබුඩු කියුම් වලටම මගේ කියුම් සුවඳමයි. කපුටු කමරළුයි කෝකිල නාදෙ පියකරුයි. සාර භව කෙටව් සම්බුදු වීර වී නටව්. වීර හෙළ පැටව් ලෙස ඔබ සූරා විගටව්. වීර හෙළ පැටව් ලෙස ඔබ සූරා විගටව්. සාර බව් කෙටව් සම්බුදු වීර වී නටව්. ඔය වාක්‍යයක බල ආඛ්‍යාත තුල කාක් පැටව් නිල දැරුවද සාක් සමුළු වල. කාක් පැටව් නිල දැරුවද සාක් සමුළු වල. වාක්‍යයක බල රැඳෙන්නේ ආඛ්‍යාත තුල. වාක්‍යයක තතු ඒත් ඉතින් පැතු. ෂේක්ස්පියර් කතු ලිව්වද කාක්කෝ ගැන තතු. ෂේක්ස්පියර් කතු ලිව්වද කාක්කෝ ගැන තතු. වාක්‍යයෙන් මතු කරන් කාක්කන්ව නතු. කපුටයි කවුලයි එක වගේ පෙනෙනවා. හබුඩු ගඳ නිසා මේකව ඉබේ දැනෙනවා. හබුඩු ගඳ නිසා මේකව ඉබේ දැනෙනවා. කපුටයි කවුලයි එක වගේ පෙනෙනවා. හැබැයි ෂෝක් එකට බේක් නැතුව මෙහෙම කිව්වට මේ කාක්කන්ට කේක් දෙන්නේ මෝඩයෝ හොඳට. අද කාක්කන්ට කේක් දෙන්නේ මෝඩයෝ හොඳට. ෂෝක් වෙලා බේක් නැතුව මෙහෙම කිව්වට. මෙයලා නෙදර්ලන්තයට විකුණයි පොල් කටුමාල. ලෙදර් ගහපු මට මොකටද පිම්පොම් බෝල? ලෙදර් ගහපු මට මොකටද පිම්පොම් බෝල? ලෙදර්. එංගලන්තයට විකුණයි පොල් කටු මාල. එතකොට කංකුම් පාලේ හිටවපු හොංකොං රාලේ මම කිං කොං කාලේ නටවපු පිම් පොම් බෝලේ මම කිං කොං කාලේ නටවපු පිම් පොම් බෝලේ කංකුම් පාලේ හිටවපු හොංකොං රාලේ. වසන්ත දැන් මෙතන ඇඳින් බයිලා කියනවා. වහලා තියෙන පාළු ගෙවල් ලිපේ ඇරෙනවා. වහලා තියෙන පාළු ගෙවල් ලිපේ ඇරෙනවා. වසන්ත අයියා මෙතන බයිලා කියනවා. හැබැයි අපේ බයිලා අහලා ඔයලා උදව් කරන්න. අන්තිමේදී සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න. බෙල් අකුණ ඔබලා මේකට ලයික් එක දාලා අපිට උදව් කරලා එන්නකො සහාය පළ වෙලා. කොරලා හැලෙන්නේ තාමත් තියෙනව ඥානේ. සරල බයිලා සූරය කාටත් බය නෑනේ. සරල බයිලා සූරය කාටත් බය නෑනේ. කොරලා හැලෙන්නේ තාමත් තියෙනව ඥානේ. මේ සරල බයිලා සංගමේ ඔබ කරලා නන්ද මුඟ පෙරලක් යන මම දෙහිවල ප්‍රදීප් ක්‍රිසාන්ත පෙරලක් යන මම දෙහිවල ප්‍රදීප් ක්‍රිසාන්ත සරල බයිලා සංගමේ ඔබ කරලා අනන්ත. ඒ පළියක් නඩුවක් අරගෙන මේ තරඟ බිම ඔය අලියෙක් වුණත් දන ගස්සන කෝසල මම. අලියෙක් වුණත් දන ගස්සන කෝසල මම. පළියක් නඩුවක් අරගෙන මේ තරඟ බිම..